අද වීඩියෝ එකෙන් කතා කරන්නේ හච් විසින් හඳුන්වලා දීලා තියෙන පැකේජ් එකක් ගැන. මේ පැකේජ් එකෙන් ඔයාලට GB 35ක anytime data, ඕනෑම ජාලයකට අන්ලිමිටඩ් කෝල්ස් වගේම ඇප් 15කට නොන් ස්ටොප් ඩේටාත් ලබා ගන්න පුළුවන් වෙනවා. මේ පැකේජ් එකේ මිල කීයද, ඇක්ටිවේට් කරගන්නේ කොහොමද, මේ පැකේජ් එකේ අනිකුත් විස්තර මොනවද කියන කාරණය මේ වීඩියෝ එකේ අපි කතා කරමු. ඉතින් තවමත් වීඩියෝ එකට අලුත් කෙනෙක් නම් වීඩියෝ එක ලයික් කරන්න, තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ පැකේජය මාසයක කාලයකට වළංගු වෙනවා. මේ පැකේජයෙන් ඔයාලට GB 35ක anytime data ලැබෙනවා. ඒ වගේම ඕනෑම ජාලයකට අන්ලිමිටඩ් කෝල්ස් වගේම ඕනෑම ජාලයකට SMS 500කුත් මේ පැකේජය හරහා ඔයාලට ලබා ගන්න පුළුවන් වෙනවා. ඔයාලට නොන් ස්ටොප් ඩේටා මෙන්න මේ ඇප් 15 සඳහා ලබා දෙනවා. ඊට අමතරව ඔයාලට රුපියල් 100ක ෆ්‍රී රීලෝඩ් එකකුත් මේ පැකේජය හරහා ලැබෙනවා. මේ පැකේජයේ මිල වෙන්නේ රුපියල් 1199යි. දැන් අපි බලමු කොහොමද මේ පැකේජය සක්‍රිය කරගන්නේ කියලා. මේ පැකේජය සක්‍රිය කරගන්න ඔයාලට තියෙන ලේසිම ක්‍රමය තමයි රුපියල් 1199ක රීලෝඩ් එකක් දාන එක. රුපියල් 1199ක රීලෝඩ් එකක් දාලා ස්වයංක්‍රීයවම පැකේජය සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. මේ පැකේජය සක්‍රිය කරගන්න තියෙන අනිත් ක්‍රමය තමයි හච් ඇප් එක හරහත් ඔයාලට පැකේජය සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. දැන් අපි බලමු කොහොමද හච් ඇප් එකෙන් මේ පැකේජය සක්‍රිය කරගන්නේ කියලා. මුලින්ම ඔයාලා හච් ඇප් එක ඕපන් කරගන්න. හච් ඇප් එක ඕපන් කරගත්තයින් පස්සේ ඔයාලා මුලින්ම මෙන්න මේ වගේ තැනකට මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා වම් අත පැත්තේ කෙළවරේ මැද හරියට වෙන්න තියෙනවා buy data add-on කියලා තැඹිලි පාට කොටුවක්. අන්න ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අපි කතා කරපු පැකේජ් එක තියෙනවා. අන්න ඒකට ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ එකක් එනවා. මෙතන පල්ලෙහා තියෙන තැඹිලි පාට ඇක්ටිවේට් කියන බටන් එකට එකපාරක් ක්ලික් කරලා ඔයාලට මේ පැකේජ් එක සක්‍රිය කරගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ විදි වලින් තමයි හච් 1199කට තියෙන පැකේජ් එක සක්‍රිය කරගන්නේ. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, මේ ගැන නොදන්න හච් සිම් එකක් පාවිච්චි කරන ඔයාගේ යාළුවෙක් ඉන්නවා නම් එයාලට දැනගෙන ෂෙයා කරන්න. තවම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.